ස්ථානය දුබයි ජාත්‍යන්තර ගුවන් තොටුපොළ VIP පර්යන්තය කාලය සතියකට පසු ඩුබායි නගරයේ උණුසුම් හිරුවෙලිය වීදුරු ජනේල පසාරු කරගෙන ඇතුළට වැටුණා. ස්වයංක්‍රී දොරවල් විවෘත වුණා. මිතුන් එළියට ආවා. එයාගේ පෙනුම සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා. අර බණ්ඩාරවල හිටපු අහිංසක රැවුල වවපු චිත්‍රශිල්පියා දැන් නෑ. එයා ඇඳගෙන හිටියේ ඊටාම මිලාදික ඩාර්ක් බ්ලූ සූට් එකක්. කොණ්ඩේ පිළිවෙලට කපලා. ඇස්වල තිබුණේ කළු කණ්ණාඩි. එයාගේ අතේ තිබුණේ ලෙදර් බෑග් එකක් විතරයි. එයා එළියට එද්දිම කළු පාට සූට් ඇඳගත්ත ආරක්ෂකයින් දෙන්නෙක් එයා ළඟට ආවා. "Welcome to Dubai, Mr. මිතුන්." එයාලා පෙන්වපු දිශාවට මිතුන් බැලුවා. එතන නතර කරලා තිබුණේ රිදී පාට රෝල්ස් රොයිස් ෆැන්ටම් කාර් එකක්. මිතුන් කණ්ණාඩිය පොඩ්ඩක් පාත් කරලා ඒ කාර් එක දිහා බැලුවා. ෂෙනාරාගේ සල්ලි. එයා Tamanටම කියාගත්තා. එයා හිරේ ඉඳන් තාම රජ කරනවා. මිතුන් කාර් එකට නැග්ගා. කාර් එක ඩුබායි නගරිය මැදින් ඇදුනා. ස්ථානය අල්ෂෙන් මූලස්ථානය The Desert Lotus ඩුබායි. වේලාව දහවල් 11යි. කාර් එක නතර කළේ අහස උසට ඉදිවන දැවැන්ත ගොඩනැගිල්ලක් ඉස්සරහා. මේක තමයි The Desert Lotus. මේකේ භාගයක් වැඩ ඉවරයි. තව භාගයක් ඉවර කරන්න තියෙනවා. මිතුන් කාර් එකෙන් බැස්සා. එතන එයා පිළිගන්න හිටියේ කාන්තාවක්. ඇය කියාරා. ඇය ලංකාවේ කෙනෙක් වුණාට පෙනුම සම්පූර්ණයෙන්ම බටහිර පන්නේ. ඇය ඇඳගෙන හිටියේ සුදු පාට බ්ලේසර් එකක්. අතේ අලුත්ම iPad එකක්. "Good morning, Mr. මිතුන්. මම කියාරා. මම තමයි ඔයාගේ එක්සිකියුටිව් ඇසිස්ටන්ට්." මිතුන් ඇය දිහා බැලුවී සැකෙන්. "ඔයත් ෂෙනාරා එවපු ඔත්තුකාරියක්ද?" කියාරාගේ මූණේ හිනාවක් ඇඳුනේ නෑ. "මම වැඩ කරන්නේ අල්ෂෙන් කම්පැනි එකට සර්. මගේ ජොබ් එක ප්‍රොජෙක්ට් එක ඉස්සරහට ගෙන එන්න එක. පුද්ගලික දේවල් මට අදාළ නෑ." "හොඳයි. මට මගේ ඔෆිස් එක පෙන්නන්න." ස්ථානය 75 වන මහල පෙන්ට්හවුස් ඇන්ඩ් ඔෆිස්. ලිෆ්ට් එක කෙලින්ම ගියේ 75 වන මහලට. දොර ඇරෙනකොටම මිතුන් දැක්ක දේ නිසා එයාගේ කකුල් පන නැති වුණා. මේ මුළු තට්ටුවම හරියටම අර හන්තානේ තිබුණු ග්ලාස් හවුස් එකේ පිටපතක් වගේ. වීදුරු බිත්ති, අඳුරු පාට ෆර්නිචර්, ඒ සුවඳමයි. ෂෙනාරා මේක ඩිසයින් කරලා තියෙන්නේ මිතුන්ට අතීතය මතක් කරලා වද දෙන්නද නැත්තං වෙන හේතුවකටද? මේක ඩිසයින් කළේ කවුද? මිතුන් කේන්තියෙන් ඇහුවා. "මේක ෂෙනාරා මැඩම්ගේ පුද්ගලික ඩිසයින් එකක් සර්." කියාරා කිව්වා. එයා කිව්වා ආකිටෙක්ට් කෙනෙක්ට වැඩ කරන්න හොඳම පරිසරය මේක කියලා. මිතුන් වීදුරු බිත්තිය ළඟට ගියා. එයාට පෙනුනේ ඩුබායි නගරය වුණාට එයාගේ හිතේ මෙවුනේ හන්තානේ කැලෑව. "එයා මාව මෙහෙ ගෙනාවෙත් කූඩුවක දාන්න." මිතුන් දත් මිටි කෑවා. ඒ වෙලාවේ එයාගේ සාක්කුවේ තිබුණ ෆෝන් එක රින් වුණා. මේක අල්ෂෙන් එකෙන් එයාට දීපු විශේෂ ෆෝන් එකක්. "Incoming video call. The boss." මිතුන් දන්නව මේ කවුද කියලා. එයා ආන්සර් කළා. ස්ක්‍රීන් එකේ පෙනුනේ ෂෙනාරා. ඇය හිටියේ ලංකාවේ වැලිකඩ හිරගෙදර. සුදු පාට හිර ඇඳුම ඇඳගෙන කොණ්ඩේ කපලා. හැබැයි ඇගේ ඇස්වල තිබුණ ආඩම්බර ගතිය අඟලක්වත් අඩු වෙලා නෑ. "Welcome home, architect." ෂෙනාරා hina වෙලා කිව්වා. "මේක ගෙදරක් නෙවෙයි ෂෙනාරා. මේක තවත් හිරගෙදරක්." මිතුන් ෆෝන් එක තද කරගත්තා. "ඇයි මගේ ඔෆිස් එක පරණ ගෙදර වගේම හැදුවේ?
මාව පිස්සු වට්ටන්නද? ඔයාට පිස්සු හැදෙන්නේ නෑ මිතුන්. ඔයා දැන් ශක්තිමත්. ෂෙනාරා සංසුන්න කිව්වා. මේක එහෙම හැදුවේ ඔයාට මතක් වෙන්න. ඔයා කොහේ ගියත් ඔයා අයිති කාටද කියලා මතක් වෙන්න. මම කාටවත් අයිති නෑ මිතුන්. මිතුන් කෑ ගහුවා. මම මෙහෙ ආවේ සල්ලි නිසා විතරයි. මම මගේ ජොබ් එක කරලා ආපහු යනවා. ෂෙනාරා හයියෙන් hina වුණා. ඒ hinaව ඇතුලේ ලොකු දුකක් හැංගිලා තිබුණා වගේ මිතුන්ට දැනුණා. හැබැයි එයා ඒක ගණන් ගත්තේ නෑ. හොරයි, සල්ලි නම් සල්ලි. දැන් වැඩ පටන් ගන්න. අද හැවේස 6ට බෝඩ් මීටින් එකක් තියෙනවා. ජොනතන් එක්ක පරිස්සමින් ඉන්න. එයාට කැමති නෑ ඔයා එතන ලොක්ක වෙනවට. මට ජොනතන් ප්‍රශ්නයක් නෑ. මට ප්‍රශ්නේ ඔයා. මම ප්‍රශ්නයක් නෑ මිතුන්. මම තමයි උත්තරේ. ෂෙනාරා අමුතු බැල්මක් හෙළුවා. කියාරා ළඟ ෆයිල් එකක් ඇති. ඒක බලන්න. ඊට පස්සේ අපි කතා කරමු. කෝල් එක කට් වුණා. මිතුන් කියාරා දිහා බැලුවා. මොකද්ද ෆයිල් එක? කියාරා කළු පාට ෆයිල් කවරයක් මේසේ උඩින් තිබ්බා. මේක ප්‍රොජෙක්ට් බ්ලූ එකේ විස්තර. මිතුන් ෆයිල් එක ඇරුවා. ඒකේ තිබුණේ ගොඩනැගිල්ල ප්ලෑන් එකක් නෙවෙයි. ඒකේ තිබුණේ බැංකු ගනුදෙනු වගේක්. ලංකාවේ ප්‍රසිද්ධ දේශපාලකයෙක්ගේ නමක් සහ ඩුබායි වල අල්ෂෙන් සමාගමේ ගිණුම් අතර ඩොලර් මිලියන ගාණක හුවමාරු වෙලා තියෙනවා. මේ මොනවද? මිතුන් අහුවා. ෂෙනාරා මැඩම් මේක ඔයාට දෙන්න කිව්වා. මේක තමයි ඔයාගේ ඉන්ෂුරන්ස් එක. කියාරා කිව්වා. ජොනතන් හෝ වෙන කවුරු හරි ඔයාට කරදරයක් කරන්න ආවොත් මේ ෆයිල් එක එළියට දානවා කියලා බය කරන්න. මිතුන් පුදුම වුණා. ෂෙනාරා අයි මිතුන්ට මෙච්චර බලවත් ආයුධයක් දෙන්නේ. ඇය මිතුන්ව හිර කරන්න හදනවා නම් ඇයි මිතුන්ට ආයුධ දෙන්නේ? කියාරා, ෂෙනාරට පිස්සුද? නැත්තම් මෙයා මොකක් හරි ලොකු ගේම් එකක් ගහනවද? කියාරා බිම බලාගත්තා. ඇය යමක් දන්නවා වගේ. සර්, ෂෙනාරා මැඩම් ගැන ඔයා දන්න දේට වඩා නොදන්න දේවන් වැඩි. එයා මේ හැමදේම කරන්නේ හේතුවක් ඇතිව. මොකක්ද හේතුව? ඒක ඔයාම හොයාගන්න වෙයි සර්. මගේ කටින් ඒක කියන්න මට අවසර නෑ. මිතුන් බැල්කනියට ගියා. ඩුබායි නගරය දිහා බැලුවා. එයාට දැනෙනවා මේක නිකම්ම බිල්ඩින් හදන ජොබ් එකක් නෙවෙයි. ෂෙනාරා එයාට මේ දුන්නි යතුරක්. හැබැයි මොන දුරේ යතුරද? හරි. මිතුන් තමන්ටම කියාගත්තා. මම මේක හොයනවා. ෂෙනාරා මාව රවට්ටනවද නැත්තම් මෙයා ඇත්තටම මාව ආරක්ෂා කරනවද කියලා මම හොයාගන්නවා. ස්ථානය: අල්ෂෙන් මූලස්ථානය. ප්‍රධාන රැස්වීම් කාමරය. වේලාව සවස 6ට මාරයි. ඩුබායි හිරු බැස යන වෙලාවට මේ රැස්වීම් කාමරය රන් පාටින් මැබලෙනවා. දිග කිරිගරුඩු මේසේ වටේ වාඩි වෙලා හිටියේ අල්ෂෙන් සමාගමේ ප්‍රධාන අධ්‍යක්ෂකවරු. මේසේ ඉහළ කෙළවරේ වාඩි වෙලා හිටියේ ජොනතන් ස්මිත්, CEO. ඔහු සුදු ජාතිකයෙක්. හරිම උඩංගු පෙනුවක් තිබුණේ. මිතුන් සහ කියාරා කාමරයට ඇතුළු වුණා. අපේ සෙලිබ්‍රිටි ආකිටෙක්ට් ආවා. ජොනතන් සමච්චලයට වගේ hina වුණා. වාඩි වෙන්න මිස්ටර් මිතුන්. අපි මේ කතා කළේ ඔයාගේ ඩිසයින් එකේ කරන්න ඕන පොඩි වෙනස්කම් ගැන. මිතුන් පුටුවක වාඩි වුණා. වෙනස්කම්? මිතුන් අහුවා. මගේ අනුමැතිය නැතුව ඩිසයින් එක වෙනස් කරන්න කාටවත් බෑ. ඔයාට වැරදිලා මිතුන්. ජොනතන් ෆයිල් එකක් විසි කළා. මේක බිලියන ගානක ප්‍රොජෙක්ට් එකක්. මේකේ තීරණ ගන්නේ බෝඩ් එක. ඔයා ඉන්නේ නමට විතරයි. ඔයාගේ ජොබ් එක අපි කියන විදිහක අත්සන් කරන එක විතරයි. අනිත් අධ්‍යක්ෂකවරු hina වුණා. එයාලා හිතුවේ මිතුන් බය වෙයි කියලා. මිතුන් හිමියන් සැරේ අර කළු පාට ෆයිල් එක, ෂෙනාරා දුන්න ප්‍රොජෙක්ට් බ්ලූ ෆයිල් එක මේසේ උඩ තිබ්බා. ජොනතන්, මිතුන් සංසුන්ව කතා කළා. ඔයා දන්නවද මම කවුද කියලා? ඔව්, ඔයා ලංකාවේ නිදන් ආපු චිත්‍ර ශිල්පියෙක්. නෑ, මිතුන් ෆයිල් එක ජොනතන්ගේ පැත්තට තල්ලු කළා. මම තමයි ෂෙනාරා පෙරේරාගේ හස්බන්ඩ්. ඇයට කරන්න පුළුවන් දේවල් ගැන ඔයාට අමුතුවෙන් කියන්න ඕන නැහෙනි. ජොනතන් ෆයිල් එක ඇරලා බැලුවා. ඒකේ තිබුණේ ජොනතන් හොරෙන් කරපු බැංකු වංචාවල විස්තර. ජොනතන්ගේ මූණ සුදු මැලි වුණා. එයාගේ නලොරෙන් දාඩය දැම්මා.
මේක ඔයාට කොහෙන්ද හම්බුනේ? ඒක අදාළ නෑ මිතුන්. නැගිටුණා. දැන් අහගන්න. මගේ ඩිසයින් එකේ එක ඉරක් හරි වෙනස් කළොත් මේ ෆයිල් එක හෙට උදේට ඩුබායි පොලිසියට යනවා. එතකොට ඔයාටත් සිද්ධ වෙන්නේ මගේ වයිෆ් ඉන්න තැනටමයි. හිරට. මුළු කාමරේම මීයට පිම්බා වගේ වුණා. මිතුන් ජොනතන් දිහා බැලුවා. දැන් කියන්න ජොනතන්, අපි ඩිසයින් එක වෙනස් කරනවද? ජොනතන් අමාරුවෙන් කෙලගිලුවා. නෑ සර්, ඔයාගේ ඩිසයින් එක ෆයිනල්. ගුඩ්. මිතුන් කාමරෙන් එළියට ආවා. කියාරා එයා පස්සෙන් ආවා. ස්ථානය මිතුන්ගේ කාර්යාලය. වේලාව රාත්‍රී 8යි. මිතුන් ජැකට් එක ගලවලා පුටුවට විසිකොලා. එයාට තාම අදහගන්න බෑ එයා කරපු දේ. සර්, කියාරා වතුර ග්ලාස් එකක් ගෙනත් දුන්නා. ඔයා අද කරපු දේ ඒක හරිම භයානකයි. ජොනතන් කියන්නේ ලේසි පහසු මිනිසෙක් නෙවෙයි. මම දන්නවා කියාරා. හැබැයි මට බය වෙලා ඉන්න බෑ. මිතුන් කියාරා දිහා බැලුවා. කියාරා, මට ඇත්ත කියන්න. ෂෙනාරා අයි මිතුන්ට මෙච්චර බලවත් ආයුධයක් දෙන්නේ. ඇයට තිබුණනේ ජොනතන්ව බ්ලැක්මේල් කරලා එයාට ඕන දේ කරගන්න. ඇයි ඇය බලය මගේ අතට දුන්නේ? කියාරා බිම බලාගත්තා. ෂෙනාරා මැඩම් දන්නවා ජොනතන් ඔයාව රවට්ටන්න හදනවා කියලා. එයාට ඕන උනේ ඔයාට ආයුධයක් දෙන්න. එයාට ඕන ඔයා මෙහි ආරක්ෂිතව ඉන්නව දෙකීමට. ආරක්ෂිතව? මිතුන් hina වුණා. එයා මාව ආරක්ෂා කරනවා. එයා මාව මැරුවේ ටික විතරයි. සමහර වෙලාවට දේවල් පේන විදිහ නෙවෙයි සර්. කියාරා හිමින් කිව්වා. ඒ වෙලාවේ මිතුන් දැක්ක කියාරාගේ ටැබ් එකේ වොල්පේපර් එක. ඒකේ තිබුණේ පරණ ගෲප් ෆොටෝ එකක්. ඒ ෆොටෝ එකේ කියාරා ඉන්නවා, ෂෙනාරා ඉන්නවා, සහ තව පොඩි ගැහැණු ළමෙක් ඉන්නවා. තුන්දෙනාම හරිම සතුටින්. මිතුන් කියාරාගේ අතින් ටැබ් එක ගත්තා. කවුද මේ අනිත් කෙනා? මිතුන් ඇහුවා. කියාරා ගැස්සුණා. ඒ මගේ යාළුවෙක්. බොරු කියන්න එපා. ෂෙනාරා එක්ක මෙච්චර ළඟින් ඉන්නේ කවුද? මිතුන් ෆොටෝ එක සූම් කළා. ඒ පොඩි කෙල්ලගේ බෙල්ලේ තිබුණා රත්තරන් මාලයක්. ඒකේ පෙන්ඩන්ට් එකේ තිබුණේ D අකුර. කවුද මේ D? කියාරාගේ ඇස්වල කඳුළු පිරුණා. ඒ දිනාරා. දිනාරා කියන්නේ? ෂෙනාරා මැඩම්ගේ නංගි. මිතුන් ගල් ගැහුණා. ෂෙනාරට නංගි කෙනෙක් හිටියා? කෝදැන් එයා? ෂෙනාරා කවදාවත් නංගි කෙනෙක් ගැන කිව්වේ නෑ. කෝදැන් එයා? එයා නැති වුණා. මීට අවුරුදු 6කට කලින්. කොහොමද? කාර් ඇක්සිඩන්ට් එකක්. කියාරා උත්තර දුන්නේ අමාරුවෙන්. හැබැයි ඒක සාමාන්‍ය ඇක්සිඩන්ට් එකක් නෙවෙයි සර්. ඒක සිද්ධ වුණේ ෂෙනාරා මැඩම් ලොකු කොන්ත්‍රාත් එකක් ප්‍රතික්ෂේප කරපු දවසට පහුවදා. මිතුන්ගේ ඔළුවට ලොකු බරක් දැනුණා. කොන්ත්‍රාත් එකක් ප්‍රතික්ෂේප කළා. පහුවදා නංගි මැරුණා. ඒ කියන්නේ ෂෙනාරාව පාලනය කරන කවුරු හරි ඉන්නවා. ෂෙනාරා බය වෙලා ඉන්නේ ඒ අයට. කියාරා, ෂෙනාරා මාව හිරකලේ මාව බේරගන්නද? මිතුන් තමන්ටම මුමුණ ගත්තා. මම දන්නේ සර්. ඒත් එක දෙයක් ෂුවර්. දිනාරා මැරුණට පස්සේ ෂෙනාරා මැඩම් වෙනස් වුණා. එයා තීරණය කළා ආයේ කවදාවත් එයා ආදරය කරන කෙනෙක්ට මැරෙන්න දෙන්නේ නෑ කියලා. ඒකට ඒ කෙනාව යකඩ දම්වැල් දාලා හරි පරිස්සම් කරන්න ඕනේ නම් එයා ඒක කරනවා. මිතුන් බැල්කනියට ගියා. එයාට මතක් වුණා ෂෙනාරා අන්තිමට එවපු මැසේජ් එක. මම හැදුවේ රන් කූඩුවක්. ඒත් මට තේරුණේ මම ඒකේ හිරකලේ මගේම හදවත කියලා. මිතුන්ගේ හිතේ ෂෙනාරා ගැන තිබුණු වෛරය ටිකක් දිය වෙන්න පටන් ගත්තා. ඒ වෙනුවට කුතුහලයක් ඇති වුණා. කියාරා, මට ඇල්ෂෙන් එකේ පරණ ෆයිල්ස් බලන්න ඕනේ. විශේෂයෙන්ම 2020 අවුරුද්දේ. ඒව බලන්න බෑ සර්. ඒව තියෙන්නේ හයි සිකියුරිටි ආකයිව් එකේ. ජොනතන් සර්ට විතරයි ඇක්සස් තියෙන්නේ. එහෙනම් අපි ජොනතන්ගේ ඇක්සස් එක හොරකම් කරමු. මිතුන්ගේ ඇස්වල අලුත් එලියක් තිබුණා. ෂෙනාරා මට මේ කෝටි 150 දුන්නේ නිකම්ම නෙවෙයි. එයාට ඕන මම මේ රහස හොයාගන්නවට. එයාට ඕන මම මේ රන් අධිරාජ්‍යය ඇතුලේ තියෙන කුණු ගොඩ හාරන්නවට. මිතුන් ෆෝන් එක ගත්තා. ෂෙනාරා, මම දන්නව දිනාරා ගැන. ඔයා මට ඇත්ත කියන්න ඕන නෑ. මම ඒක හොයාගන්නම්. ස්ථානය වැලිකඩ බන්ධනාගාරය.
වේලාව මධ්‍යම රාත්‍රිය. ෂෙනාර තමන්ගේ සිරමැදිරියේ බිම වාඩි වෙලා හිටියා. එයාට මිතුන්ගේ මැසේජ් එක ලැබුණා. එයා හොරෙන් ෆෝන් පාවිච්චි කරනවා. එයා ඒ මැසේජ් එක දැකලා hina වුණා. ඒත් ඇස්වලින් කඳුළු ආවා. ඔයා හරි බුද්ධිමත් ආකිටෙක්ට්. ඔයා දැන් හරි පාරේ යනවා. එයා බිත්තියේ ඇඳලා තිබුණ මිතුන්ගේ රූපේ අතගෑවා. හොයාගන්න රත්තරන්. හොයාගන්න කවුද අපේ ජීවිත විනාශ කළේ කියලා. ඊට පස්සේ අපි දෙන්න එකතු වෙලා උන්ව විනාශ කරමු.